දැන් ප්‍රතික්‍රියාව බලන්න යන්න. දැන් ප්‍රතික්‍රියාවවලදී S ගුණය කට්ටිය ප්‍රතික්‍රියා කරන විදිහ බලන්න කියන දේවල් ටිකක් තියෙනවා. එකෙන් අමාරුම කැලේ ටිකෙන් තමයි මුලින් පටන් ගන්නෙ. ජලයත් එක්ක ප්‍රතික්‍රියා බලන්න තියෙනවා. දෙවෙනියට ඔක්සිජන් එක ප්‍රතික්‍රියා බලන්න තියෙනවා. තුන්වෙනියට නයිට්‍රජන් එක ප්‍රතික්‍රියා බලන්න තියෙනවා. ඔය තුන තමයි බලන්න තියෙන්නේ. ඒ තුන තමයි අමාරු තුන. ඊට පස්සේ තියන ලේසියව ටිකක් තියෙනවා. ඒව නෙච්චර වැඩ නැහැ. ඔය ටික තමයි අමාරුම ටික. මේ තුන බලලේ මුලින්ම අර අමාරු වැඩෙන් තමයි පටන් ගන්න යන්නේ. හරි. හරි. දැන් ඔන්න ඔළුවේ තියෙන නම් පරිබාහිර දේවල් සියල්ල අයින් කරන්ද 100%ක් අවධානය මේ පැත්තට දෙන්න. වතුරත් එක්ක ප්‍රතික්‍රියා කරන හැටි කියලා දෙන්න යන්නේ. හරි. පළවෙනි පොයින්ට් එක මේක. S ගුණුවේ කිසියම් කෙනෙක් වතුර එක්ක ප්‍රතික්‍රියා කරනවා නම් ඒක සීතල වතුරද උණු වතුරද කියලා අදාළ නැහැ. වතුර එක්ක ප්‍රතික්‍රියා කරනවා නම් එයා ප්‍රතිඵලයක් වශයෙන් හදන්නේ හයිඩ්‍රොක්සයිඩ් එකයි H2E. ඒ කියන්නේ මොකක් හරි දෙන්නලද ලෝහයක් ජලයත් එක්ක ප්‍රතික්‍රියා කරොත් සීතල වතුර වුණත් උණු වතුර වුණත් මොනවා හරි වතුර නම් වතුර සීතලද උණුද කියලා අදාළ නැහැ. එයා හදන්නේ එයාගේ හයිඩ්‍රොක්සයිඩ් එක. ඒ කියන්නේ OH- එකයි H2 වායුවයි ලබා දීම තමයි සිද්ධ වෙන්නේ. හරි. OH- කියන්නේ සෝඩියම් දැම්මොත් එහෙම NaOH තන H2. ඒ වගේ මොකක් හරි අපි දාන ලෝහයට අදාළ හයිඩ්‍රොක්සයිඩ් එකයි OH- කියන්නේ හයිඩ්‍රොක්සයිඩ් නේ. එයත් එක්ක H2 ලබා දීම තමයි සිද්ධ වෙන්නේ. ඉනෝගනික් වල ළමයි භෞතික අවස්ථා ලියන එක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා භෞතික අවස්ථා ගැන දැන් වද වෙන්න එපා. ඕවා අවක්ෂේපද ද්‍රාවණද මොනවද කියලා ද්‍රාව්‍යතා වගුව කියලා කෑල්ලක් එනවා අපිට පස්සේ ඒකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා භෞතික අවස්ථා ලියන්නවත් ඒවා පාඩම් කරන්නවත් දැන් අවශ්‍ය නැහැ. විභාගයටත් භෞතික අවස්ථා බලාපොරොත්තු වෙන්නේ නැහැ ඉනෝගනික් වලට. ඒ හින්දා ඒක වද වෙන්න එපා. මේ වෙලාවේ ඔයා වද වෙන්න ඕනේ ප්‍රතික්‍රියාවේ හම්බෙන දේවල් ටික මතක තියාගන්න. මිසක් භෞතික අවස්ථා මොනවද කියලා මතක තියාගන්නවත් තුලිත කරන්නේ කොහොමද කියන එක මතක තියාගන්නවත් නෙවෙයි. මොකද මේවල සෝදිසි ක්‍රමෙන් තුලිත කරන්න. ඒ කියන්නේ දෙපැත්ත බලලා තුලිත කරන්න වෙන්නේ. ඒවට උතර නිශ්චිත ක්‍රමයක් නැහැ. නිකන් දෙපැත්ත බලලා අපි අත්දැකීම් මත ප්‍රැක්ටිස් එකෙන් තමයි ඒක පුරුදු වෙන්නේ. ඒතර ඒක ගොඩක් වෙලාට ඔයාට විතරක් නෙමෙයි මටවත් ඉනෝගනික් පටන් ගන්න කාලේ දැන් මම ඒ ලෙවල් හොඳටම කරපු ළමයි ඉන්නේ. මම අයිලන්ඩ් රෑන්ක් එකක් ගත්ත කෙනෙක්. ඒතකොට එහෙම වෙලා හරි මටවත් මේ බැරි වුණා ওই කාලේ ලේසියෙන් තුලිත කරගන්න. අර දෙපැත්ත බලලා කපාලා කොටලා සමහරවල්ට වැරදිලා එහෙම තමයි තුලිත කරන්නේ. සමහර ඒවා තුලිත වෙනවා සමහර ඒවා තුලිත කරගන්න බෑ. ඕක ළමයි 15 වෙනි කාණ්ඩේ 16 වෙනි කාණ්ඩේ දිහාට ටික කාලයක් මේ වැඩේ කරන් යද්දි පුහුණුවත් එක්ක හරියනවා. නිසා දැන් තුලිත කරන්න පුරුදු වෙන්න ටික හැම එකම තුලිත කරන්න උත්සාහ කරන නමුත් ප්‍රතික්‍රියාවත් අමතක කරලා තුලිත කරන එක පුරුදු වෙන්න එපා. මොකද කාලෙත් එක්ක ඉබේ ඒක පුළුවන් වෙනවා. ඒක අත්දැකීම් එක ප්‍රැක්ටිස් එකත් එක්ක හැදෙන එක. ඒක එහෙම වෙන්න දෙන්න. බොරුට ඒක ඔළුවට වදයක් කරගන්න එපා. හරි. එතකොට ජලයත් එක්ක ප්‍රතික්‍රියා කරන එකට දාලා පළවෙනි පොයින්ට් එක මම කිව්වේ ප්‍රතික්‍රියාවෙන් හදන්නේ හයිඩ්‍රොක්සයිඩ් එකක H2. ඔකේ හිමාලයත් එක්ක ප්‍රතික්‍රියා කරොත් දැන් මේ වතුරනේ සීතල හරි උණු හරි වතුර හරි ප්‍රතික්‍රියා කරොත් හයිඩ්‍රොක්සයිඩ් එකට H2 හම්බෙන්නේ. හිමාලය එක්ක ප්‍රතික්‍රියා කරොත් නම් ළමයි ඔන්න හම්බෙන්නේ ඔක්සයිඩයක් එක්ක H2. නමුත් හිමාලය සමග ප්‍රතික්‍රියා අලුත් සිලබස් එකේ ඔයාලගෙන් අයින් කරලා තියෙනවා. හරි. අපේ කාලේ නම් තිබුණා මම ටියුට් එක නම් නිකමට එකක් දැම්මා අවශ්‍ය නම් කියලා ළමයෙකුට ඔන්න බලා ගන්න කියලා. නමුත් දැන් සිලබස් එකේ හිමාලය එක්ක ප්‍රතික්‍රියාව ඉගෙන ගන්න නැහැ. ප්‍රතික්‍රියා කරනවද නැද්ද කියලා දැනන් ඉන්න ඕන. ප්‍රතික්‍රියාවේ මොනවද හම්බෙන්නේ කියලා ඉගෙන ගන්න නැහැ. ඒක අයින් කරලා තියෙනවා. ඒ නිසා මම ඒක කියන්න යන්නේ නැහැ. නිකන් මම කිව්වා ඔක්සයිඩ් එකත් එක්ක H2 තමයි හිමාලය එක්ක ප්‍රතික්‍රියා කරා තමයි. නමුත් ඒක අපිට වැඩක් නැහැ. හයිඩ්‍රොක්සයිඩ් එකත් එක්ක H2 හම්බෙන එක තමයි මේ සාමාන්‍ය සීතල හරි උණු හරි වතුරත් එක්ක ප්‍රතික්‍රියා කරාම සිද්ධ වෙන්නේ. හරි. ඊළඟට දැන් අපි මේක පළවෙනි කාණ්ඩයට වෙනම තව එකක් තියෙනවා කියන්නේ. මේකත් අහලා ඉන්න. කවුරු හරි කෙනෙක් සිසිල් ජලය එක්ක ප්‍රතික්‍රියා කරනවා නම් එයා උණු ජලය එක්ක කොහොමද ප්‍රතික්‍රියා කරන්නේ? උණු ජලය එක්ක ප්‍රතික්‍රියා කරනවා නම් එයා හිමාලය එක්ක ගේමක්ම නැතුව ප්‍රතික්‍රියා කරනවා. එහෙනම් රත් වෙන්න ළමයි ප්‍රතික්‍රියා කරන ගතිය වැඩි වෙන්නේ. හරි. එතන මම කිව්වොත් කවුරු කෙනෙක් සීතල වතුර එක්ක ප්‍රතික්‍රියා කරනවා කියලා, කියන්නේ ඇල් ජලයත් එක්ක ප්‍රතික්‍රියා කරනවා කියලා ආයෙ උණු ජලය එක්ක ප්‍රතික්‍රියා කරනවද කියලා අහන්න දෙයක් නැහැ. සීතල වතුර එක්ක ප්‍රතික්‍රියා කරනවා කියන්නේ උණු ජලය එක්ක ලොවෙත්ම ප්‍රතික්‍රියා කරනවා. හිමාලය එක්ක අනිවාර්යයෙන්ම ප්‍රතික්‍රියා කරනවා. හරි. ඒක තමයි දෙවෙනි පොයින්ට් එක. පළවෙනි පොයින්ට් එක වතුරත් එක්ක ප්‍රතික්‍රියා කරාම හදන්නේ හයිඩ්‍රොක්සයිඩ් එකයි H2 වායුවයි. දෙවෙනි පොයින්ට් එක සීතල එක්ක ප්‍රතික්‍රියා කරන එකේ උණු වතුර එක්ක කොහොමක් කරනවා, උණුත් එක්ක ප්‍රතික්‍රියා කරන එක හිමාලය එක්ක කොහොමක් කරනවා. පොයින්ට් දෙකක් කිව්වා, ඒ දෙක ඉවරයි. ඊළඟට අපි යනවා පළවෙනි කාණ්ඩයේ කට්ටිය වතුරත් එක්ක ප්‍රතික්‍රියා කරන විදිය වෙනම පොඩ්ඩක් බලන්න ඕනේ. දෙවෙනි කාණ්ඩයේ කට්ටිය වතුරත් එක්ක ප්‍රතික්‍රියා කරන විදිය වෙනම පොඩ්ඩක් බලන්න. දැන් පළවෙනි කාණ්ඩේ කට්ටිය. තමයි පළවෙනි කාණ්ඩේ කට්ටිය සියල්ලම හැමෝම ජලයත් එක්ක ප්‍රතික්‍රියා කරනවා. සියල්ල ප්‍රතික්‍රියා කරනවා. හරිද? උදාහරණයක් මම සෝඩියම් එක ලියනවා නම් ඕනෙකුට ලියද ඒ සෝඩියම් ධන ජලය යාපතෙන් හම්බෙන්නේ හයිඩ්‍රොක්සයිඩ් එකයි H2 නේ. NaOH ධන H2. තුලිත සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක H2. තුලිත වෙනකොට මේකේ අර 222 වගේ එහෙම එන්නේ 2 2 2 2 මේව නිකන් අර මම නිකන් පුරුද්දෙන් වගේ දාන්නේ. ඇත්තරම මෙහි
හයිඩ්‍රජන් දෙකයි මෙතන එකයි තියෙන්නේ. ඒකට තුලිත වෙන්නේ නැති නිසා ඒක ඩබල් කරලා ඒක ඩබල් වුණාම ඒකට හරියන සෝඩියම් ටික ඩබල් කරලා එයා අපිට හයිඩ්‍රජන් දෙවරක් දෙක හතරයි කියන්නේ හතරක් හම්බෙන නිසා මෙතන දෙකක් දාලා හතර කරලා එහෙම නිකන් අර දෙපැත්ත බලලා තමයි තුලිත කරන්නේ. ඒක මුලින් ඔයාලට බෑ. කාලයක් ඕක ටික ටික දෙපැත්ත බල කර ගිහිල්ලා පුරුදු වුණාම තමයි පුළුවන්. එහෙනම් දැන් මුලදී පුළුවන් විදිහට තමන් කරන්න try කරන්න බැරි නම් ටක් ගාලා මොන දාන එක දාගන්න. නමුත් ඔයා තනියෙන් වැඩ කරද්දී ඒක ටික පුරුදු වෙන්න. 15 වෙනි 16 වෙනි කාණ්ඩේ හරියට එද්දී ඔන්න ඔයාලට ඕක නිකන් ගේමක් නතුව කරගන්න පුළුවන් වෙන එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. බයරතු කරන්නේ. මේ උදාහරණයක් මම දෙන්නේ හැමෝම මේ වගේ හයිඩ්‍රොක්සයිඩ් එකයි H2 කියන විදිහට ප්‍රතික්‍රියා කරනවා. ඊට පස්සේ ලිතියම් මේ වැඩේ කරන්නේ හිමීට සෙමෙන්. සෝඩියම් නම් වේගයෙන් ප්‍රතික්‍රියා කරනවානේ වේගයෙන්. අර ඔයාලා O level කාලෙත් දැක්කනේ. පොටෑසියම් මෙහෙම ගිනි ගනිමින්. රුබීඩියම් සීසියම් කියන දෙන්න. උන් දෙන්න පුපුරමින්. මම ආයමත් රයිම් වෙනවා ළමයි. රුබීඩියම් පුපුරමින්. අර රුබීඩියම් රද්දම් රුබීඩියම් පුපුරමින්. රුබීඩියම් සීසියම් දෙන්න පුපුරනවා. ඔය වතුර දාන්නවත් දෙන්නේ නැහැ ලැබ් වල. හරි. ලිතියම් මේ වැඩේ කරන්නේ හිමීට. සෝඩියම් වේගයෙන්. පොටෑසියම් ගිනි ගනිමින්. රුබීඩියම් සීසියම් පුපුරමින්. ඒක රයිම් වෙන්න තියෙන රුබීඩියම් පුපුරමින්. රුබීඩියම් සීසියම් පුපුරමින්. හරි. එහෙම එකක් තියෙනවා පොඩි කතාවක්. ඔය තමයි පළවෙනි කාණ්ඩේ කතාව. ඔච්චරයි. ඒ හුමාලේක ප්‍රතික්‍රියා රෙමි අපි ඉගෙන ගන්න නැහැ. සහ සියල්ල සීතල ජල එක ප්‍රතික්‍රියා කරනවා කියලා කියන්නේ උණු වතුර එක කොහොමද ප්‍රතික්‍රියා කරන මේ සියල්ල වාගේ ටියුට් එකේ තියෙනවා. හරිද? කලබල වෙන්න ඕනේ නැහැ. ටියුට් එකේ මේ ඔක්කොම තියෙනවා. සියල්ල ප්‍රතික්‍රියා කරනවා. මේව තමයි ප්‍රතික්‍රියා කරන්නේ. ඔය අර ප්‍රතික්‍රියා කරන වේග ටික තමයි මම දාලා තියෙන්නේ. ඊට දෙවෙනි කාණ්ඩේ වෙනකොට කතාව පොඩ්ඩක් වෙනස් වෙනවා. දෙවෙනි කාණ්ඩේ චූට්ටක් කතාව වෙනස්. ඒක දැන් උඩම ඉන්නවනේ බෙරිලියම්. බෙරිලියම් කියන එක ළමයි සිසිල් ජලය එක්ක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. හරි? උණු ජලය එක්ක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. හුමාලය එක්ක විතරක් ප්‍රතික්‍රියා කරනවා. සිසිල් උණු දෙකෙන් එකක් එක්ක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. හුමාලය එක්ක විතරක් ප්‍රතික්‍රියා කරනවා. ඒ බෙරිලියම්ගේ හැටි. ඊළඟට මැග්නීසියම් ගත්තාම එයත් සිසිල් ජලය එක්ක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. හැබැයි යා උණු ජලය එක්ක ප්‍රතික්‍රියා කරනවා. දැන් උණු ජලය එක්ක ප්‍රතික්‍රියා කරනවා කියන්නේ හුමාලය එක්ක ප්‍රතික්‍රියා කොහොමත් කරනවනේ. නේ? උණුත් එක්ක ප්‍රතික්‍රියා කරනවා කියන්නේ හුමාලය එක්ක ගේමක් නැතුව ප්‍රතික්‍රියා කරනවා. මොකද හුමාලය කියන්නේ තව රස්නේ දෙයක්. සියසංශක C යේ තියෙන ජල වාෂ්ප හුමාලය කියලා කියන නැත්නම් තාපාංකයේ තියෙන ජල වාෂ්ප. ඒකත් එක්ක ගේමේ ප්‍රතික්‍රියා කරනවා. හරිම ආසාවෙන් ප්‍රතික්‍රියා කරනවා. මැග්නීසියම් කොහොමත් උණු ජලය එක්ක ප්‍රතික්‍රියා කරනවා කියන්නේ ආයේ හුමාලය කියලා අහන්න ඕනේ නැහැ ඔයා. හුමාලය එක්ක කොහොමත් ප්‍රතික්‍රියා කරනවා. ඉතුරු ටික ඉන්නේ. කවුද ඉතුරු ටික? ඔය කැල්සියම් ඉඳන් බේරියම් වෙනකන් සෙට් එක. උන් ටික ළමයි සිසිල් ජලය එක්ක වුණත් ප්‍රතික්‍රියා කරනවා අවුලක් නැතුව. සීතල වතුර එක්ක වුණත් කිසිම අවුලක් නැතුව ප්‍රතික්‍රියා කරනවා. හරි? මේ ප්‍රතික්‍රියා කරද්දී මෙයාලා ලබා දෙනවා මම එක උදාහරණයක් දානවා මම මැග්නීසියම් ගෙන් වගේ දාන්නම්. මැග්නීසියම් නම් හැබැයි උණු ජලය එක්ක ප්‍රතික්‍රියා කරන. ඒතර ජලය උඩින් උණු කියලා දාන්න වෙනවා. එහෙම නැත්නම් මෙතන ඊතලය යටින් රත් කරනවා කියන අර ත්‍රිකෝණ ලකුණ දැම්මත් අවුලක් නැහැ. මෙහෙම ත්‍රිකෝණයක් දැම්මත් උණු නැත්නම් රත් කරනවා කියන අදහස එනවා. එහෙම දැම්මත් අවුලක් නැහැ. මම දැන් ඉතින් අර උණු කියලා ලියපු නිසා එහෙම ත්‍රිකෝණයක් දාන්න ගියේ නැහැ. ප්‍රතිඵල වෙන්නේ අරකමයි. ඕන එකෙක් හයිඩ්‍රොක්සයිඩ් එකත් එක්ක H2 හදන්නේ. පළවෙනි කාණ්ඩෙද දෙවෙනි කාණ්ඩෙද කියලා එකක් නැහැ මෙතෙන්ද. උණු හෝ සීතල හරි මොකක් හරි වතුරක් එක්ක ලෝහයක් ප්‍රතික්‍රියා කරොත් හයිඩ්‍රොක්සයිඩ් එකත් එක්ක H2 හදන්නේ. ඒක පළවෙනි කාණ්ඩේ දෙවෙනි කාණ්ඩේ කියලා ભેදයක් නැහැ. එහෙනම් මෙතනත් හම්බෙන්නේ මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් MgOH2. ඇයි එහෙම MgOH2 කියන්නේ? ඇයි OH1- නේ. මැග්නීසියම් හදන්නේ 2+ නේ. ඒතර ආරෝපණ කැපිලා යනවා නම් Mg2+ ට OH- ලා දෙන්නෙක් එන්න ඕන. MgOH2. ධන මේකත් එක්ක සුපුරුදු පරිදි H2 වායුව පිට වෙන එකක් සිද්ධ වෙනවා. පේනව නේද? පේනවනේ අවුලක්. හරි. MgOH2 එක H2 තමයි හම්බෙන්නේ. දැන් කැල්සියම් වගේ කට්ටිය නම් උණු වතුර නැතුව සීතල වතුර එක්ක ප්‍රතික්‍රියා කරනවා. ඒ මේකම තමයි වෙන්නේ කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් එකේ H2. හරි. ඒතර ජලයත් එක්ක ප්‍රතික්‍රියාව ආයසරයක් වම සාරාංශගත කරනවා නම් මොකද්ද වුණා කියලා කිව්වේ? වතුර එක්ක ප්‍රතික්‍රියා කරනවා නම් හම්බෙන ප්‍රතිඵලය වෙන්නේ හයිඩ්‍රොක්සයිඩ් එකේ H2. ඒක පළවෙනි කාණ්ඩෙද දෙවෙනි කාණ්ඩෙද කියලා කේස් එකක් නැහැ. උණු වතුරද සීතල වතුරද කියලා කේස් එකකුත් නැහැ. පළවෙනි පොයින්ට් එක. දෙවෙනි පොයින්ට් එක තමයි කෙනෙක් සීතල වතුර එක්ක ප්‍රතික්‍රියා කරනවා නම් උණු වතුර එක්ක අනිවාර්යෙන් ප්‍රතික්‍රියා කරනවා. උණු වතුර එක්ක ප්‍රතික්‍රියා කරනවා නම් හුමාල එක්ක කොහොමද ප්‍රතික්‍රියා කරනවා? පොයින්ට්ස් දෙකයි. ඊකට පළවෙනි කාණ්ඩේ කට්ටිය සහ දෙවෙනි කාණ්ඩේ කට්ටිය කියන පොඩ්ඩක් වෙන වෙනම බැලුවා. පළවෙනි කාණ්ඩ නම් හැම එකම සිසිල් ජලය එක්කම ඕකේ ප්‍රතික්‍රියා කරනවා. හැම එකම සිසිල් ජලය එක්ක ප්‍රතික්‍රියා කරනවා. සිසිල් එක්ක ප්‍රතික්‍රියා කරනවා කියන්නේ උණු සහ හුමාල එක්ක කොහොමද ප්‍රතික්‍රියා කරන්නේ? මේ සිසිල් ජලය නැත්නම් ජලයත් එක්ක ප්‍රතික්‍රියා කරාම හම්බෙන්නේ මෙන්න මේක. හයිඩ්‍රොක්සයිඩ් එකයි H2. එතකොට මේ හුමාල එක්ක ප්‍රතික්‍රියා අපිට ඉගෙන ගන්න නැහැ සිලබස්. මෙයාලා ප්‍රතික්‍රියා කරන වේග ටික මම ඔන්න මෙහෙම වෙනම කිව්වා. දෙවෙනි කාණ්ඩේ යනකොට බෙරිලියම් කරන්නේ හුමාල එක්ක විතරයි. මැග්නීසියම් උණු ජලය ඉඳන් ඉස්සරහට කරනවා. කැල්සියම් ඉඳන් කට්ටිය ඕන එකක ප්‍රතික්‍රියා කරනවා.
ඒ ප්‍රතික්‍රියාව වෙන්නේ දැන් ජලයත් එක්ක ප්‍රතික්‍රියාවක් උණු වුණත් සීතල වුණත් මොනවා වුණත් හයිඩ්‍රොක්සයිඩ් එකත් එක්ක H2 හැදෙන එකයි වෙන්නේ. හරි. එතන මම ඔය කියන කාරණා ටික ටියුට් එකේ තියෙනවා. මම ටියුට් එක පොඩ්ඩක් ස්ක්‍රීන් එකට දාලා ඒවා තියෙන විදිහ පොඩ්ඩක් කියලා ඉන්නම්. පොඩි වාක්‍යයක් දෙකක් එතන ලියා ගන්නත් තියෙනවා. ටියුට් එක තියෙන ළමයි ටියුට් එකේම ලියාගමු. අනිත් ළමයි පොඩ්ඩකට පිටු අංක 2 කියලා දාලා වෙනම කොලයක ලියලා පස්සේ අපි ඒක මාරු කරගමු. يعني ටියුට් එක ලැබුණාට පස්සේ ටියුට් එකේ දාමු. දැන් දෙවෙනි පිටුවේ මෙතන ඉන්නේ. හරි. ඕකේ. කොහොමද තියෙන්නේ? S ගුණුවේ මූලද්‍රව්‍ය ජලය සමග ප්‍රතික්‍රියා කියලානේ තියෙන්නේ. මෙන්න මෙතන මුලින්ම එන්න ඕන පොඩි වාක්‍යයක් තියෙන ළමයි. මෙතෙන් එන්න ඕන වාක්‍යයක්. අන්න ඒ වාක්‍ය මම කියන්නම්. ටියුට් එක තියෙන ළමයි එතනම ලියා ගන්න. නැති ළමයි ටික වෙනම කොලයක දාගන්න. දෙවෙනි පිටුව කියලා දාලා පස්සේ ටියුට් එක අතර ලැබුණාට පස්සේ ඒක දාගමු. ලියන්න වාක්‍යයක්. වාක්‍යයක් ලියන්න. ලෝහයක් උණු හෝ සිසිල් ජලය සමග ප්‍රතික්‍රියාවෙන් ලෝහයක් උණු හෝ සිසිල් ජලය සමග ප්‍රතික්‍රියාවෙන් ලෝහයක් උණු හෝ සිසිල් ජලය සමග ප්‍රතික්‍රියාවෙන් එහි හයිඩ්‍රොක්සයිඩය සහ H2 ලබා දේ. එහි හයිඩ්‍රොක්සයිඩය සහ H2 ලබා දේ. ඒක තමයි එතනින් ලියන්න ඕන වාක්‍ය. ලෝහයක් සීතල වේවා උණු වේවා මොකක් හරි කමක් නැහැ වතුරත් එක්ක ප්‍රතික්‍රියා කරාම ඒ හයිඩ්‍රොක්සයිඩය සමග H2 ලබා දෙයි. දැන් ළමයි මෙතන මම කියපු දේවල් ඔක්කොම තියෙනවා අර මම කියවේ ලිතියම් සෙමෙන් සෝඩියම් වේගයෙන් පොටෑසියම් ගිනි ගනිමින් රුබීරියම් සීසිම් පුපුරමින් කියලා. ඒක මෙතන පේන්නේ නැහනේ. ඒක කලබල වෙන්න බෑ. ඔය ටියුට් එකේ තව ටිකක් ඉස්සරහට යනකොට මෙහෙම මේ S ගුණයේ ලවණ ජල ද්‍රවය දාට පස්සේ මෙහෙම කෙටි සරහන් කියලා පොඩි කැලලක් තියෙනවා පිටු අංක 7. ඔය ඔතන මේ ජලය සමග ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය කියලා මෙන්න මම ඒ ටික දාලා තියෙනවා. මෙතන මේ ටික දාලා තියෙනවා. ඒකෙන් ළමයින්ට බලා ගන්න පුළුවන් වෙයි. හරි. ඉතින් පෑන වැටිලා කැඩිලා තියෙනවා. එන්නේ පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒකේ හදාගන්න තුඩවල් තාම ලංකාවට ආවේ නැහැ. හරි. පොඩ්ඩක් ඉන්න ලියවෙන එක පොඩ්ඩක් අමුකමු වෙලා තියෙන හදාගන්න ඕන ඉක්මනට. කොහමද ඔන්න ඔතන මේ අර සෙමින් ප්‍රබල ලෙස කියන අර වේගයෙන් කියන කතාව තමයි ගිනි ගනිමින් පුපුරමින් අන්තිම දෙන්න. ඒ කතාව ඔන්න ඔතන ලස්සනට දාලා තියෙනවා. එතකොට ආයේ ඒවා ලියන්න අවශ්‍ය නැහැ. හරි. ඔන්නේ. හරි. එතකොට අපි ඔන්න ජලයත් එක්ක ප්‍රතික්‍රියාව බැලුවා. ඉස්සරහට යන්න.